1972 ඉඳන් නිෂ්පාදනය කරන්න පටන් ගන්නා BMW 5 series කා එක එදා ඉඳන් මේ දක්වා ලෝකයේ ඒ කැටගරි එකේ best selling කා එක විදිහට හඳුන්වනවා. මේ කා එකේ outstanding dynamics, high class interior එක හා intelligent business assistant system එක මේ අලුත් 5 series එකේ කැපී පෙනෙන අංග වෙනවා. මුලින්ම අපි මේ කා එකේ exterior design එක ගැන කතා කරලා ඉමු. කා එකේ front view එක සලකා බලද්දී true eye catch එක විදිහට කායිකේ කිඩ්නි ඩ්‍රිල් එක හා හෙඩ්ලයිට්ස් හඳුන්වන්න පුළුවන්. කලින් මොඩල් එකට වඩා මේ මොඩල් එකේ ලයිට්ස් කිඩ්නි ඩ්‍රිල් එකට සම්බන්ධ වෙලා තමා පිටලා තියෙන්නේ. ඒකෙන් කායිකේ ස්පෝර්ටි ලුක් එක තවත් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම මේ කායිකේ ඉදිරිපස තියෙන ඇක්ටිව් එයාර් ස්ට්‍රීම් කිඩ්නි ග්‍රිල්ස් ඔටෝමැටිකලි ඇරෙන්නත් වැහෙන්නත් තමා නිපදලා තියෙන්නේ. ඒ මගින් කායිකේ ඒරෝඩයිනමික්ස් වැඩි කරන්නත් CO2 emissions අඩු කරන්නත් BMW සමාගම සමත් වෙලා තියෙනවා. බැලූ බැල්මට නෝටිස් වුණේ නැති වුණත් මේ කායකේ සයිඩ් වියු එක ගැන කතා කරද්දී සයිඩ් වියු එකේ ෂෝල්ඩර් ලයින්ස් දෙක වෙන විදිහට තමයි ඩිසයින් කරලා තියෙන්නේ. කායකේ රියර් වියු එක ගැන කතා කරද්දී කායකේ ටේල් ලයිට්ස්, එක්සෝස්ට් ඔක්කොම වගේ හදලා තියෙන්නේ කායකට හොඳ ස්පෝර්ටි ලුක් එකක් ලැබෙන විදිහට. මේ මොඩල් එකේ විශේෂත්වයක් වෙන්නේ මේ අලුත් මොඩල් එක කලින් මොඩල් එකට වඩා කිලෝග්‍රෑම් 100ක් බරින් අඩුයි. ඒ නිසා එමිෂන්ස් අඩු වෙන්නත් පර්ෆෝමන්ස් වැඩි වෙන්නත් මේක උදව් වෙනවා. BMW 540i රථයක් බිංදු ඉඳන් 100ට තප්පර 5.1කින් ගමන් කරන්න පුළුවන්. ඒ වගේම ඒ කායකට හෝස් පවර් 340ක් ලබා දෙන එන්ජින් එකක් තියෙනවා. ඒ වගේම BMW 520d රථයක් ලීටරයට කිලෝමීටර 20කටත් වැඩිය ඉන්ධන කාර්යක්ෂමතාවයක් තියෙනවා. හිතාගන්නත් බෑ නේද මෙච්චර ලොකු කාර් එක එච්චර ෆුල් එෆිෂන්සි එකක් තියෙන්නේ කොහොමද කියලා. මේ 5 series කා එකේ ඉන්ටග්‍රල් ඇක්ටිව් ස්ටීරින් කියන අලුත් ෆීච් එක හඳුන්වා දීලා තිනවා. මේකෙන් සිද්ධ වෙන්නේ ඉස්සරහා තියෙන වීල්ස් වලට අමතරව පිටිපස තියෙන වීල්ස් උත් ස්ටියර් වෙන එකයි. කා එකේ ටර්නින් රේඩියස් එක අඩු කරගන්න මේ ඔප්ෂන් එක උදව් වෙනවා. මේ රථයෙන් ඩ්‍රයිව් කරන කෙනෙකුට ඩ්‍රයිව් මෝඩ් හතරක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ස්පෝර්ට්, කම්ෆර්ට්, ඒකෝ ප්‍රෝ සහ අලුතෙන් හඳුන්වා දීපු ඇඩැප්ටිව් කියන මූඩ් එක මේ රථයට ඇතුළත් වෙනවා. ඔටෝමේටඩ් ඩ්‍රයිවිං ෆැසිලිටි එක ගැන වර්තමානයේ ගොඩක් දෙනා කතා බහ කරනවා. ඒ වගේම BMW 5 series රථයේත් මේ ඔප්ෂන්ස් වලින් නම් කිසිම අඩුවක් නැහැ. මේ සඳහා BMW සමාගමේ උත්තරය වෙන්නේ BMW ඩ්‍රයිවිං ඇසිස්ටන්ට් ප්ලස් කියන ෆීචර් සෙට් එක. ස්ටීරින් ඇන් ලේන් කන්ට්‍රෝල් ඇසිස්ටන්ට් කියන ෆීචර් එකෙන් මේ කායකට අවශ්‍ය නම් ඔටෝමැටිකලි වුණත් හයිවේ එකදී ගමන් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ක්‍රොස් රෝඩ්ස් වෝර්නින් සිස්ටම් එක මගින් කායක අවශ්‍ය නම් ඔටෝමැටිකලි බ්‍රේක් කරන, ඒ වගේම කායකට වෝර්නින්ස් ලබා දෙන්න වගේ ෆීචර්ස් රාශියක් ලබා දීලා තියෙනවා. මේ වගේ තවත් ඔප්ෂන්ස් රාශියක් මේ රථයේ අඩංගු වෙනවා. දැන් අපි මේ කායකේ ඉන්ටීරියර් ගැන කතා කරමු. කායකේ ඉන්ටීරියර් එක නිපදවන්න හයි ක්වොලිටි මැටීරියල්ස් තමයි යූස් කරලා තියෙන්නේ. සාමාන්‍ය නෝමල් කා එකක් එක්ක බලද්දී මේ කා එකේ ඉන්ටීරියර් එක ඉතා ඉහළ මට්ටමක තියෙනවා. ඉන්ටීරියර් එකේ ප්‍රධානම අංගයක් වෙන්නේ ඩෑෂ්බෝඩ් එකේ තියෙන මොනිටර් එක. මේ ටච් ඉන්ටරැක්ටිව් මොනිටර් එක ඕගොල්ලන්ට අවශ්‍ය විදිහට කස්ටමයිස් කරගන්නත් හැකියාව ලබා දීලා තියෙනවා. මේ මගින් කා එකේ කන්ෆිගරේෂන්ස් වෙනස් කරන්න වගේම ලයිව් අප්ඩේට්ස් වගේ දේවලුත් දැනගන්න පුළුවන්. ඩ්‍රයිවර්ට කායකත් එක්ක සම්බන්ධෙන්න ඔප්ෂන්ස් කීපයම මේ කායකේ ලබා දීලා තියෙනවා. අවශ්‍ය නම් ටච් ඉන්ටරැක්ටිව් සිස්ටම් එක තුලින්, එහෙම නැත්නම් අයි ඩ්‍රයිව් සිස්ටම් එකෙන්, එහෙම නැත්නම් වොයිස් කමාන්ඩ්ස්, ඒ වගේ මලුතෙන් හඳුනා දීලා දෙන ගෙස්ට් සපෝට් එකත් මේ කායකේ දැක ගන්න පුළුවන්. මේ කායකේ වයර්ලස් චාර්ජින් පහසුකම් වගේම ෆෝන් එකේ ෆන්ක්ෂන්ස් වලට ෆුල් වයර්ලස් ඉන්ටිග්‍රේෂන් පහසුකමද ලබා දීලා තියෙනවා. මේ කායකත් එක්ක හම්බ වෙන රිමෝට් එක ඇත්තටම ඉතා විශේෂ රිමෝට් එකක්. සාමාන්‍ය කායකේ තියෙන රිමෝට් එකට වඩා මේ කායකේ රිමෝට් එකේ ස්ක්‍රීන් එකක් දැක ගන්න ලැබෙනවා. මේ රිමෝට් එක යූස් කරලා කායක රිමෝට්ලි පාක් කරන්නත් හැකියාවක් තියෙනවා. මේ කායකේ ඉන්ටීරියර් එකට කායකේ ඩිසයින් ලැන්ග්වේජ් එකට ගැලපෙන්න ambient light package system එකක් ඇතුළත් වෙනවා. ඒ වගේම මේ කායකේ පස් දෙනෙකුට හිතා සැප පහසු ගමන් කිරීමේ හැකියාව තියෙනවා.
සෑම සතියකම මේ වගේ වීඩියෝ බලන්න කාමෙක් YouTube channel එකට දැන්ම subscribe කරන්න.